අතර දෙයක් තිබ්බ තමයි. ඒත් අපි ගැලපෙන්නේ නෑ. ගැලපෙන්නේ නැති මිනිස්සු කරන්න ඕනි විනා වෙලා වෙන් වෙලා යන එක. උඹ මේ අඬ අඬ පස්සෙන් එන එක නෙවෙයි. මොනවද අපි ගැලපෙන්නේ නැත්තේ? ඔක්කොම ඔයි ඔක්කොම. කිසි දෙයක් ගැලපෙන්නේ නෑ. මට තමුසේ ෆීල් වෙන්නේ නෑ ඔය. එච්චරයි. ඒ හින්දා මට මගේ පාඩුවේ ඉන්න දීලා තමුසේ වැඩක් බලා ගන්නවා. ෆීල් වෙන්නේ නැත්තම් මොකටද කාමර ගාන ගෙනිච්චේ? සෙක්ස් කියන්නේ වෙන දෙයක්. ඔව් කියන්නේ වෙන දෙයක්. තමුසේ ආදරේ කරන්න ෆීල් වෙන්නේ නෑ ඔය. ඔයාට එහෙම ජරා මිනිහෙක් වෙන්න බෑ සහේන්. මං ඒ හැමදේම කරේ ඔයාව විශ්වාස කරලා සහේන්. අනේ. මේ බයිලා නැතුව මට මගේ පාඩුවේ ඉන්න දෙනවා. හරිද? මට දෙයක් වෙන්නේ නැ.